ගැස්සුණා. මගේ ජීවිතේ කෙසේ ගෙවෙද්ද මත් වුණා. මම මලෙන් ඇද්දේ රෑම මම ගින්දර පපුවේ තියන් වින්ද දුක් මං. ඇහින්ද ගෙව් කල් රැනින් දෙපව සිහි වුණේ ඈ. ආදරේ මට පෑ ගෙදරින් ගස කෑ yeah. අරන් දුන්නේ මුතු මල මතක එක නෑර පිස්සෙක් කරගත්තේ මාව. ඉතුරු ඉද බලපන් දැන් අතන කාල අතන කාල yeah. අද පාර ඌ මේකයි කතාව කියන්නේ එක වතාවයි. ඉස්සර සතුටේ හිටියා මා විස්තර දන්නේ මගේ ඒ. ඈතට පෙනි පෙනි උනනේ කඳුළු මගේ ඇයව බන්දලා දුන්නා දැන් පිට ගම් කාරෙකුට විගඩම් දැකලා දැන් ඇති වෙලා අදට 20යි මාස. මනස හිස් බං තාම ජීවිත හිස් දැන් ආව මාව ලිස්සයි තාම yeah. වෙනසක් ඇත මාත් මිනිසේ හිඩැසක් මගේ හද තුල ළඟයි විනාසේ. මගේ වටේ පෙනේ සිනසී බල සිනසී බල කවුරුත් මගේ ජීවිතේ ගල යොහේ මට දැන් විකාරය දිනේ එක පාරයි ළඟ ඉන්න ආසයගේ දැවටි කාසිනි..